ජොබ්ස් ඇන් ප්‍රොෆෙෂන්ස් රැකියාවන් සහ වෘත්තීන් වල නම් 55ක් අපි මේ පාඩමෙන් ඉගෙන ගන්නවා. ඔබ හොඳින් දන්නා ටීචර් ඩොක්ටර් වගේ වෘත්තිකයන්ගේ නම් පාඩම ගොඩක් දිග වෙන හින්දා අපි මේ පාඩමට ඇතුළත් කළේ නැහැ. මුලින්ම අපි ඉදිකිරීම් ශේෂ්ත්‍රය දිහා බලමු. ඉදිකිරීමක් සඳහා මූලික නිර්මාණය සකස් කරන්නේ ආකිටෙක්ට් ගෘහ නිර්මාණ ශිල්පියා. ආකිටෙක්ට් ගෘහ නිර්මාණ ශිල්පියා. එම නිර්මාණය ප්‍රායෝගිකව ඉදිකිරීම භාරව කටයුතු කරන්නේ ඉංජිනේරුවා. ඉදිකිරීම් කටයුතු කරන්නේ මේසන්වරයා. දැව ආශ්‍රිත ඉදිකිරීම් කරන්නේ කාපෙන්ටර් වඩුවා. ඕනම ඉදිකිරීමක් සඳහා ලේබර කම්කරුවාගේ සහාය අවශ්‍යයි. කම්කරුවා විදුලිමය කටයුතු වයරින් වැඩ භාරව කටයුතු කරන්නේ ඉලෙක්ට්‍රීෂන් විදුලි කාර්මිකයා. ජලනල පද්ධතිය සකස් කරන්නේ ප්ලමර් ජලනල කාර්මිකයා. බී ශබ්ද වෙන්නේ නැහැ. ප්ලමර් ජලනල කාර්මිකයා. පෑස්සුම් කටයුතු නැත්තම් වෙල්ඩින් වැඩ කරන්නේ වෙල්ඩින් කාර්මිකයා. පෑස්සුම්කරු. අපි ඊළඟට ප්‍රවාහන ශේෂ්ත්‍රය දිහා බලමු. ඩ්‍රයිවර් රියදුරා. කාර් ඩ්‍රයිවර්, බස් ඩ්‍රයිවර් කියලා විවිධ රියදුරන් ඉන්නවා. දුම්රිය රියදුරාට අපි එන්ජින් ඩ්‍රයිවර් කියලා කියනවා. බස් එක ඉන්නවා කොන්දොස්තරවරයෙක්, බස් කන්ඩක්ටර් බසෙහි කොන්දොස්තරවරයා. මේ වාහන කැඩුනහම හදනවා මිකැනික් කාර්මිකයා. ටිකට් ප්‍රවේශපත්‍ර පරීක්ෂා කරන නිලධාරියා ටිකට් ඉන්ස්පෙක්ටර්. ගුවන් යානයක් පදවන්නේ පයිලට් ගුවන් නියමුවා. නැවක ප්‍රධානියා තමයි කැප්ටන්. නැවෙහි සේවය කරනවා සේල නාවිකයා. ගුවන් යානයක සේවය කරන අය අතර ඉන්නවා එයා හොස්ටස් ගුවන් සේවිකාව. උසස් අධ්‍යාපනය හා සම්බන්ධ වෘත්තීන් කීපයක් දිහා බලමු. විශ්වවිද්‍යාල යනාදීහි දේශන පවත්වන දේශකයා ලෙක්චරර් දේශකයා. මහාචාර්යවරයාට කියනවා ප්‍රොෆෙසර් මහාචාර්යවරයා. සයන්ටිස්ට් විද්‍යාඥයා. විවිධ පර්යේෂණ යනාදිය කරන්නේ රිසර්චර් පර්යේෂකයාට අපි කියනවා රිසර්චර්. ලෙක්චරර් දේශකයා, ප්‍රොෆෙසර් මහාචාර්යවරයා, සයන්ටිස්ට් විද්‍යාඥයා, රිසර්චර් පර්යේෂකයා. කලා ශාස්ත්‍රය හා සම්බන්ධ වෘත්තීන් ගොඩක් තියෙනවා. චිත්‍රපටයක් වගේ කලා නිර්මාණයක් අධ්‍යක්ෂණය කරන්නේ ඩිරෙක්ටර් අධ්‍යක්ෂකවරයා. ඕනම ආයතනයක අධ්‍යක්ෂකවරයාට කියන්නේ ඩිරෙක්ටර් කියලා. නිෂ්පාදකයා ප්‍රොඩියුසර් නිෂ්පාදකයා. වේශ නිරූපණ ශිල්පියාට කියන්නේ මේකප් ආටිස්ට් වේශ නිරූපණ ශිල්පියා. ඡායාරූප ශිල්පියා ෆොටෝග්‍රැෆර්. රංගපෑම් කටයුතු කරන්නේ නළුවන් සහ නිලියන්. නළුවාට අපි කියනවා ඇක්ටර් නළුවා. නිලිය ඇක්ට්‍රස් නිලිය. ගීත ගායනා කරන්නේ ගායකයා සිංගර් ගායකයා. සංගීතය සපයනවා සංගීතඥයා මියුසිෂන් සංගීතඥයා.
දේශපාලන නායකයන් කීප දෙනෙක්ගේ නම් ඉගෙන ගනිමු. රටක ප්‍රධානියා ප්‍රෙසිඩන්ට් ජනාධිපති. නමුත් සමහර රටවල් වල ප්‍රධානියා ප්‍රයිම් මිනිස්ටර් අගමැති. ඕනම රටක ඉන්නවා මිනිස්ටර් ඇමතිවරයා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාට කියනවා මෙම්බර් ඔෆ් පාර්ලියමන්ට්, කෙටියෙන් MP. මෙම්බර් ඔෆ් පාර්ලියමන්ට් නැත්නම් MP පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා. නීති ශාස්ත්‍රයේදී අපට හම්බ වෙනවා ජජ් විනිසුරුතුමා, හයිකෝට් ජජ්, සුප්‍රීම් කෝට් ජජ් යනාදී වශයෙන් විවිධ විනිසුරුතුමන්ලා ඉන්නවා. මහේස්ත්‍රාත් අධිකරණයක ඉන්නවා මැජිස්ට්‍රේට් මහේස්ත්‍රාත්වරයා. නීතිඥයා ලෝයර් නීතිඥයා. නොතාරිස්වරයා නෝටරි පබ්ලික් නොතාරිස්වරයා. ගම්මට්ටමින් අපට හම්බ වෙනවා සමාදාන විනිශ්චයකාරවරයා, ජස්ටිස් ඔෆ් පීස්, කෙටියෙන් JP, ජස්ටිස් ඔෆ් පීස් සමාදාන විනිශ්චයකාරවරයා. රෝහලක සේවය කරනවා ඩෙන්ටිස්ට් දන්තවෛද්‍යවරයා. ශල්‍ය වෛද්‍යවරයාට අපි කියනවා සර්ජන් ශල්‍ය වෛද්‍යවරයා. වෙටරිනේරියන් කියන්නේ පශු වෛද්‍යවරයා, කෙටියෙන් VET වෙට්. වෙටරිනරි සර්ජන් කියලත් කියනවා පශු වෛද්‍යවරයාට. ඖෂධ නිකුත් කරන්නේ ෆාමසිස්ට් ඖෂධවේදියා ෆාමසිස්ට්. ව්‍යාපාරික ශාස්ත්‍රය දිහා බැලුවොත් අපට හම්බ වෙනවා බිස්නස්මන් බිස්නස්මන්, වෙළෙන්දා සෙලර්, සේල්ස්මන් අලවිකරු, පිළිගැනීමේ නිලධාරියා රිසෙප්ෂනිස්ට් පිළිගැනීමේ නිලධාරියා. ගණකාධිකාරීවරයාට අපි කියනවා අකවුන්ටන්ට් ගණකාධිකාරීවරයා. අවසානයේදී අපි තවත් විවිධ ශාස්ත්‍රවලට අයත් වෘත්තිකයන් කිහිප දෙනෙක්ගේ නම් ඉගෙන ගනිමු. කිමිදුම්කරුවට කියන්නේ ඩයිවර් කිමිදුම්කරුවා. විවිධ ආයතනවල සේවය කරනවා සෙක්‍රටරි ලේකම්වරයා. නගරයක ප්‍රධානියා මේයර් නගරාධිපති. සිත්තරා නැත්තම් තීන්ත ගාන්නාට අපි කියනවා පේන්ටර් සිත්තරාටත් කියනවා, තීන්ත ගාන කෙනාටත් කියනවා. පුවත්පත් කලාවේදියා ජර්නලිස්ට් පුවත්පත් කලාවේදියා. රටක් රකින්නට ඉන්න සොල්දාදුවට අපි කියනවා සෝල්ජර්. ක්‍රිකට් කියන්නේත් වෘත්තියක්. ක්‍රිකට් ක්‍රීඩකයාට කියන්නේ ක්‍රිකටර් ක්‍රිකට් ක්‍රීඩකයා. වාර්තාකරු රිපෝටර් වාර්තාකරු. කෙනෙක් ලස්සන කරන කෙනා රූපලාවන්‍ය ශිල්පියා බියුටිෂන් රූපලාවන්‍ය ශිල්පියා. පුස්තකාලයක් භාරව ඉන්නේ පුස්තකාලාධිපතිවරයා ලයිබ්‍රේරියන් පුස්තකාලාධිපතිවරයා. ඉතින් අපි මේ පාඩමින් රැකියා සහ වෘත්තීන් 55ක නම් ඉගෙන ගත්තා. ඒවා හොඳින් අධ්‍යයනය කරලා මතක තබා ගන්න. මේ වගේ තවත් ඔබට වැදගත් වන ඉංග්‍රීසි පාඩම් මාලාවක් ඉගෙන ගන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඔබට අලුත් වීඩියෝ දානකොට පණිවිඩ එන්න bell icon එකත් select කරන්න අමතක කරන්න එපා.